මොන එකටද ජයකොඩි මල්ලිට කියන්න ගියේ මම සපමුලිට සාත්‍රය දෙන්න යනවා කියලා? මම දන්නවනේ මේ ඒකගේ තරම. අනික මේ අගස්සි මාලි මගේ කරේ තියෙන වෙලාවට මට තියෙන බලය ගැනත් නොදන්නව නෙමෙයිනේ. මේ මාලේ හැම පුරුකක් ගානෙම අපේ පරම්පරාවේ මුතුන් මිත්තන්ගේ ශක්තිය තියෙන්නේ. වෙසමුණි රජුරුවන්ගේ දෙපා මුල ඉඳන් දිව්‍ය ලෝක හයෙන් මෙපිට වෙන ඕනෑම දෙයක් මට දැනගන්න පුළුවන්. මං දන්නවා. එහෙනම් මොන එකටද ජයකොඩි මල්ලිට මං කරන දේවල් කියන්න ගියේ? ඒක දැන් කුලප්පු වෙනවා. කුලප්පු වෙලා ඇවිල්ලා මාත් එක්ක රණ්ඩු වෙනවා. මගෙන් මේ මාළේ ඉල්ලයි. මං මගේ දරුවට නොදී උන්දැට දීලා හරියනවද? වඳුරෙකුට දැලි පීයක් අතට දීලා හරියනවද පොළ?